Hello everyone. එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතුම ඊටාම ප්‍රායෝගික ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. ඒ තමයි feel like කියන pattern එක. feel like හොඳින් මතක තියාගන්න. යම් කිසි දෙයක් කරන්න හිතයි. එහෙම නැත්නම් හිතෙනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට තමයි අපි feel like කියන pattern එක භාවිත කරන්නේ. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ මට එහෙ යන්න හිතයි මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතයි මට හරිම මහන්සි මට දැන් නිදා ගන්න හිතයි මෙන්න මෙහෙම අදහස් අපි කියනවා නේද සිංහලෙන් මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් කියනකොට අපි feel like කියන වාක්‍ය රටාව භාවිත කරනවා හොඳින් මතක තියාගන්න feel like පසුව අපි ක්‍රියාපදයේ ing ස්වරූපය තමයි භාවිත කරන්නේ ක්‍රියාපදයේ මොන ස්වරූපයද අපි ගන්න feel like ට පස්සේ ing ස්වරූපය go නම් going eat නම් eating sleep නම් sleeping වැනි ක්‍රියාපදයේ ing ස්වරූපය තමයි අපි මේ pattern එකේදී භාවිත කරන්නේ හොඳයි අපි වාක්‍ය කීපයක් නිර්මාණය කරමු පළවෙනි වාක්‍ය මට එහෙ යන්න හිතයි මට එහෙ යන්න හිතෙනවා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ යනවා go ing ස්වරූපය going හරිම ලේසි වාක්‍ය හදන්න මට එහෙ යන්න හිතයි I feel like going there එහෙ කියන්න අපි there භාවිත කරනවා I feel like going there මට එහෙ යන්න හිතයි හොඳයි තව වාක්‍යයක් හදමු අපි මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතයි එහෙම නැත්නම් මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතෙනවා රස්නේ වෙලාවට එහෙම අපි කියනවනේ නේද මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතෙනවා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ eat කනවා eating එහි ing ස්වරූපය I feel like eating an ice cream ice cream එකක් an ice cream හොඳින් මතක තියාගන්න ice cream කියන්නේ නැහැ මට ice cream එකක් කන්න හිතයි I feel like eating an ice cream I feel like eating an ice cream feel like eating ing ස්වරූපය තමයි අපි ගන්නෙ. හොඳයි අපි තව වාක්‍යයක් හදමු. මට හරිම මහන්සි. මට දැන් නිදා ගන්න හිතයි. එහෙම අදහස් අපි කියනවනේ මහන්සි වෙලා ඉන්න වෙලාවට නේද? මට හරිම මහන්සි. මට දැන් නිදා ගන්න හිතයි. මට හරිම මහන්සි. I'm very tired. මට හරිම මහන්සි. මට දැන් නිදා ගන්න හිතයි. I feel like sleeping now. sleep නිදා ගන්නවා එහි ing ස්වරූපය sleeping I feel like sleeping now දැන් සම්පූර්ණ වාක්‍ය ලස්සනට කියමු I'm very tired I feel like sleeping now I'm very tired I feel like sleeping now පැහැදිලි නේද හොඳට මතක තියාගන්න ඉතාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් මේ සමගම ඔබට මතක් කරන්නට කැමති සතියට දින දෙකක් උගන්වන අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ අලුත්ම පාඨමාලාව අපේ 23 වෙනි ඉරිදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් පවත්වනවා. ඉතින් ඔබ කැමති නම් මුල ඉඳලම සරලව කොටින්ම කියනවා නම් බිඳුවේ ඉඳලා ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න ඔබට පුළුවන් මේ කෝස් එකට ජොයින් වෙන්න. කිසිදු වයස් භේදයක් නැහැ. අවුරුදු 10 12 ඉඳන් අවුරුදු 75 80 දක්වා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට මේ කෝස් එකට ජොයින් වෙලා ඉංග්‍රීසි ටික සුපිරියටම නියමෙටම හදා ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යෙන් ඔබට රෙකෝඩින් එක දෙනවා අපි එක වතාවක් නෙවෙයි සිය වතාවක් වුණත් බලලා නැවත ලෙසන් එකට සවන් දීලා හොඳට ඉගෙන ගන්න පුළුවන් අනිවාර්යෙන් රෙකෝඩින් එක දෙනවා. මොකද ගොඩක් අය බිසි අපි දන්නවා ගොඩක් අය බිසි වැඩත් එක්ක ඒ නිසා රෙකෝඩින් එක අනිවාර්යෙන් දෙනවා. Zoom හරහා ඔන්ලයින් කරන නිසා ලංකාවේ විතරක් නෙවෙයි ඔයා ලෝකේ කොතනක සිටියත් මේ ඔන්ලයින් ක්ලාස් එකට ජොයින් වෙලා ඉංග්‍රීසි දැනුම වගේම කතා කිරීමේ හැකියාව වර්ධනය කරගන්න ඔබට පුළුවන්කම තියෙනවා. ඉතින් ඔබ කැමති නම් මේ පිළිබඳ විස්තර ලබා ගන්න පන්තියට සම්බන්ධ වෙන්න මෙන්න මේ තිරේ දිස් වෙන නම්බරයකට ඔබගේ නම මේ දැන්ම WhatsApp කරන්න අපි ඔබට පාඨමාලාවේ සියලු විස්තර ඔබට ලබා දෙන්න. මාස 3ටම සම්පූර්ණ කෝස් ෆී එක රුපියල් 5000යි. මාස 3ටම සම්පූර්ණ ගාස්තුව වෙන්නේ රුපියල් 5000යි පාඨමාලා ගාස්තුව. හොඳයි. විස්තර ලබා ගන්න නම WhatsApp කරන්න තිරේ දිස් වෙන මෙන්න මේ නම්බරයකට. හොඳයි. අපි තව වාක්‍ය දෙක තුනක් හදන්න යමු. මට කැනඩාවට යන්න හිතයි. කොහොමද කියන්නේ?
යනවට යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවට අපි ෆ්ලයි කියනවා. ඉගිලෙනවටත් අපි ෆ්ලයි කියනවානේ. සරුංගලයක් වගේ යවනවටත් අපි ෆ්ලයි කියනවා. යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවට අපි ෆ්ලයි කියනවා. හොඳින් මතක තියාගන්න. මට කැනඩාවට යන්න හිතයි. I feel like flying to Canada. I feel like flying to Canada. මට කැනඩාවට යන්න හිතයි. හුඟක් අය කියනවන්නේ මේ දවස්වල මට ඇහිලා තියෙනවා තරුණයෝ එහෙම කියනවා මට රුමේනියා යන්න හිතයි. මට රුමේනියා යන්න හිතයි. I feel like flying to Romania. I feel like flying to Romania. එහෙම නැත්නම් ඔබට I feel like going to Romania කියන්නත් ඔබට පුළුවන්. වරදක් නැහැ. හොඳයි. තව වාක්‍යයක් හදමු. මේ අවසාන වාක්‍යය. මට ෆිල්ම් එකක් බලන්න හිතයි. මට චිත්‍රපටියක් බලන්න හිතයි. කොහොමද කියන්නේ? බලනවා watch ing ස්වරූපය watching. I feel like watching a movie. I feel like watching a movie. මට චිත්‍රපටියක් බලන්න හිතයි. හොඳයි එහෙනම් මම ඔබට යෝජනා කරනවා මේ pattern එකෙන් වාක්‍ය කිහිපයක් පහළ comment section එකේ දාන්න. Then I can check your understanding. එතකොට මට පුළුවන් ඔබේ අවබෝධය තේරුම් ගන්න. right? අනිවාර්යයෙන්ම වාක්‍ය එකක් නෙවෙයි වාක්‍ය කිහිපයක් හරි පහළ comment එකක් වශයෙන් දාන්න. නැවතත් මතක් කරනවා 23 ඉරිදා රාත්‍රී 8ට Zoom හරහා කරන අපගේ අලුත්ම online පාඨමාලාවට ඔයාලට join වෙන්න පුළුවන්. සතියේ දවස් දෙකක් කරනවා ඉරිදා සහ සවුදා රාත්‍රී 8 ඉඳලා 9:00 වෙනකම්. බිඳුවේ ඉඳන් උගන්වනවා සරලව උගන්වනවා. ඕන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. බැංක් ඩීටේල්ස් සහ අනිකුත් විස්තර ලබා ගන්න තිරේ දිස්සන මෙන්න මේ නම්බර් එකට ඔබගේ නම මේ දැන්ම WhatsApp කරන්න. හොඳයි එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.